ඉතින් ඔයාලට මෙන්න මේ ලැප්ටොප් එක පේනවා නම් මේක අවුරුදු 10ක් විතර පරණ අපේ තාත්තා පාවිච්චි කරපු ලැප්ටොප් එකක්. හැබැයි මෙන්න මේකේ ස්ක්‍රීන් එකේ දැන් ඕගොල්ලන්ට පේනවා ඇති ඉරි දෙකක් විතර ගිහිල්ලා තියෙනවා. මේ විතරක් නෙමෙයි මේ ස්ක්‍රීන් එක වැඩ කරන්නේ ඒ ස්ක්‍රීන් එකට හිතිච්ච වෙලාවට විතරයි. අපිට ඕන වෙලාවට යා ඔන්න වෙන්නේ නැහැ. ඉතින් මේක පැත්තකට දාලා අපි පාවිච්චි කරන්නේ නැතුව අයින් කරලා තිබ්බේ. හැබැයි මේක පැත්තකට දාලා අයින් කරනකොටත් මේකේ තිබිච්ච ඔපරේටිං සිස්ටම් එක Windows 10. ඉතින් මේක i5 second generation ලැප් එකක්. මේක අවුරුදු 10ක් විතර පරණයි ඒ වුණාට. ඉතින් මම බැලුවා දැන් Windows 11 වල ඒගොල්ලෝ requirements වල කියලා තියෙනවානේ මේකේ TPM තියෙන්න ඕනේ, secure boot තියෙන්න ඕනේ, ඊට පස්සේ තව ගොඩක් කතන්දර. ඉතින් ඕගොල්ලෝ හැමෝම මගේ වීඩියෝස් වල මගෙන් අහපු දෙයක් තමයි මෙන්න මේ දේවල් නැති කම්පියුටර් එකකට Windows 11 install කරන්න බැරිද කියලා. ඉතින් මම හිතුවා මේ විදිහේ low performance එහෙම නැත්නම් අර Windows 11 ඉල්ලන performance නැති under performing computer එකකට Windows 11 install කරන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේන විදිහට මේකේ run වෙන operating system එක තමයි Windows 11. ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන්න. ඒ වගේම channel එක subscribe කරලා තියන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා ඕනිම computer එකකට ඔයා ගාව තියෙන ඕනිම computer එකකට කොහොමද Windows 11 install කරන්න කියලා. ඉතින් ඒකින්ද ඒ වීඩියෝ එකේ notification එක ඉක්මනටම ගෙන්න ගන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න කලින් channel එක subscribe කරලා එන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් Windows 10 කියන operating system එක release වුණේ 2015 අවුරුද්දේ. ඊට පස්සේ 2021 වෙනකන් අවුරුදු 6ක්ම අපිට හම්බුනේ Windows 10 වල updates විතරයි. අලුත් operating system එකක් අපිට හම්බුනේ නැහැ. ඉතින් 2015 අවුරුද්දේ Windows 10 release වෙනකොට ඒගොල්ලෝ ඉල්ලුවේ බොහොම අඩු performance තියෙන computer එකක්. يعني අද දවසට සාපේක්ෂව ගොඩක් අඩු performance තියෙන computer එකකට අපිට Windows 10 install කරන්න පුළුවන් වුණා. හැබැයි Microsoft ලා කියලාම තිබ්බා 2021 වෙනකන් 2015 ඉඳලා ආපු අවුරුදු 6ේදී මේ hardware changes සෑහෙන්න සිද්ධ වෙලා තියෙනවා. hardware සෑහෙන්න දියුණු වෙලා තියෙන හින්දා Windows 11 කියන operating system එකට ගොඩක් ලොකු requirements ඉල්ලනවා කියලා Windows 10 වලට සාපේක්ෂව. මොකද Windows 10 වල ඉල්ලපු RAM එක වගේ දෙගුණයක් විතර RAM එක ඉල්ලලා තිබ්බා Windows 11 වලට. ඒ වගේම Windows 10 වල ඉල්ලුවා වගේ processor එකක් නෙමෙයි ඊට වඩා ගොඩක් ලොකු processor එකක් ඉල්ලලා තිබ්බා. එහෙම නැත්නම් අලුත් processor එකක්. අන්න එතන තිබිච්ච disadvantage එක තමයි Windows 11 install කරන්න පුළුවන්කම තිබ්බේ. දැන් හොඳටම performance තියෙන laptop එකක් කියන්නකෝ. එහෙම නැත්නම් computer එකක් කියන්නකෝ 8GB විතර RAM එකක් තියෙන. ඒ වගේම i5 එහෙම නැත්නම් i7 processor එකක් තියෙන. හැබැයි ඔයාගේ කොච්චර ලොකු RAM එකක් processor එකක් තිබ්බත් ඔයාගේ processor එකේ generation එක පරණයි නම් generation එක උදාහරණයක් විදිහට 5th generation විතර processor එකක් නම් ඔයාට Windows 11 install කරන්න බෑ අර legal method එකට. එහෙම නැත්නම් Windows 11 විදිහට update එක ඔයාට ගන්න බෑ. ඒගොල්ලෝ දුන්නේ 8th generation විතර අලුත් computers වලට විතරයි මේ update එක. ඉතින් 8th generation processor තියෙන්නේ ලංකාවේ අතින් බැලුවොත් මේ මෑතකදී computers ගත්ත. එහෙම නැත්නම් ළඟදිම computers ගත්ත. අවුරුද්දක් දෙකකට උඩදී ගත්ත ඇයට විතරයි. ඉතින් අනිත් හැමෝගෙම මේ Intel processor ගැන කතා කරන්නේ AMD ගැන නෙමෙයි. අනිත් හැමෝගෙම තියෙන ඊට වඩා ටිකක් පරණ processor එකක්. ඉතින් ඒ හැමෝටම අර legal method එකට Windows 11 වලට update කරගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඉතින් ඒකත් එක්ක ඕක ගැන සමාජ මාධ්‍යවල සහ Windows ලටත් tweeters එන්නේ නැති. ඉතින් ඊට පස්සේ Windows ලා අර tool එකක් දාලා තිබ්බනේ. අපේ PC එක compatible ද කියලා බලන්න PC health check කියලා. හැබැයි මේ වෙද්දී Windows ලා ඒ tool එක අයින් කරගෙන තිනවා ඒගොල්ලන්ගේ website එකෙන්. ඒගොල්ලෝ කියලා තියෙනවා ඒගොල්ලෝ මේ වෙද්දී ඉල්ලපු ඒ කියන්නේ 8th generation වලින් උඩේවට විතරයි update කරන්න පුළුවන් කියලා ඉල්ලපු අන්නේ hardware requirement ගැන ඒගොල්ලෝ reconsider කරලා ඒකට අනුව ඒ tool එක හදලා දාන්නම් කියලා. ඉතින් ඒකින්ද අපිට විශ්වාස කරන්න පුළුවන් සමහර විට අනාගතයේ දවසක ඒගොල්ලෝ අර tool එක වෙයි නෑ අවුලක් නෑ 8th generation වෙන්න ඕනි නෑ. මෙන්න මේ requirements තියෙනවා නම් install කරන්න පුළුවන් කියලා. ඉතින් ඕකත් එක්ක දැන් ඒගොල්ලෝ වෙනකන් අපිට බලාගෙන ඉන්න බෑනේ. අපි ගාව තියෙන පරණ කම්පියුටර්ස් වලට අපිට Windows 11 install කරලා බලන්න ඕන නම් ඉතින් ඊට කලින් මම වීඩියෝ එකක් කළා. මං ගාව තියෙන Ryzen processor එකට කිසිම අවුලක් නැහැ. TPM on වෙනවා, secure boot on වෙනවා. ඒවා කිසිම අවුලක් නැහැ. normal විදිහට developer mode එකට දාලා update එක ගන්න පුළුවන්. original update එක මම ඕගොල්ලන්ට කළත් වීඩියෝ එකක් දැම්මා. ඒක තාම බලලා නැත්නම් උඩ YouTube card එකෙන් බලලා එන්න. ඉතින්
ඊට පස්සේ මට ඕනේ වුණා මෙන්න මේ වගේ පරණ ලැප්ටොප් එකකට දාන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මම මේකට කිසිම ප්‍රශ්නයක් නැතුව Windows 11 install කළා. ඉතින් Windows 11 install කරද්දි මේකේ තියෙන RAM එක තමයි 4GB. ඉතින් මම හිතුවා 4GB RAM එකක් තමයි Windows ලා ඉල්ලලා තියෙන minimum requirement එකක්. ඉතින් මම ඉන්ටර්නෙට් එකේ එක වීඩියෝස් බැලුවා මේ විදිහට අපිට Dell ෆයිල් එකක් රිප්ලේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆයිල් කීපයක් එහෙට මෙහෙට කරලා setup එක එහෙට මෙහෙට කරලා දාන්න පුළුවන්. ඉතින් මේ එක ක්‍රමයක්වත් මේ ලැප්ටොප් එකට වැඩ කළේ නැහැ. ඉන්ටර්නෙට් එකේ තිබිච්ච ක්‍රම මම ආසන්න වශයෙන් 4ක් විතර අත්හදා බැලුවා එක ෆයිල් එහෙට මෙහෙට කරලා. ඒ එක ක්‍රමයක්වත් මේකට වැඩ කළේ නැහැ. ඉතින් ඊට පස්සේ මේක මම කරගත්ත ක්‍රමයට මම හිතනවා ඕනිම ලැප්ටොප් එකකට කියන්නේ Windows 10 run වෙන ඕනිම මැෂින් එකකට Windows 11 install කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එනවා. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. එතකොට ඊළඟ වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ ලැප්ටොප් එකේ මොඩල් එක මොකද්ද? මේක කොච්චර පරණයිද? ඒ වගේම මේකේ Windows 10 perform කරන්නේ කොහොමද? මම මේකට Call of Duty 4 කියලා පරණ ගේම් එකක් දැම්ම. ඒක run වෙනවද? ඊට පස්සේ Photoshop වල අලුත්ම version එක 2021 Creative Cloud version එක දැම්ම. ඉතින් ඒක run වෙනවද වගේ දේවල් අපි දැන් ගෙහින් බලලමු. යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මෙන්න මේ පරණ ලැප්ටොප් එක ගැන කතා කරන්න මම ආවා මගේ එඩිටිං සෙටප් එක පැත්තට. ඉතින් මේ එඩිටිං සෙටප් එකේ තියෙන මේන් මොනිටරේ මේ වෙද්දි මගේ ඩෙස්ක්ටොප් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ පරණ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක හිටපු ගමන් වැඩ කරනවා කිව්වේ. ඉතින් අන්න ඒ හේතුව හින්දා මම අන්න ඒ ස්ක්‍රීන් එක VGA කේබල් එකකින් මෙන්න මේ මොනිටරේට දීලා තියෙන්නේ. ඉතින් මෙතනින් ඉස්සරහට මේ ලැප්ටොප් එක ගැන කතා කරන දේවල් ඔක්කොම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් විදිහට ඔයගොල්ලන්ට අරගෙන එන්න පුළුවන් මට. ඉතින් මම දැන් අර ඔයගොල්ලන්ට කලින් පෙන්නපු විදිහට මම දැන් ඉන්නේ මගේ එක්ස්ටර්නල් මොනිටර් එකට ලින්ක් කරගෙන මගේ අර ලැප්ටොප් එක. ඉතින් මම ඉස්සෙල්ලාම යනවා මගේ මේ ලැප්ටොප් එක කොච්චර පරණ එකක්ද එහෙම නැත්නම් මේ ලැප්ටොප් එක ගත්තේ මොන අවුරුද්දද කියලා පෙන්නන්න. ඉතින් මේ dell.com කියන සයිට් එකේ තමයි මම ඉන්නේ. Dell වල ඔෆිෂියල් වෙබ්සයිට් එකේ. ඉතින් මේ Dell laptops වල තියෙනවා service tag එක කියලා එකක්. මේ service tag එක හරහා මේ ලැප්ටොප් එක ගැන drivers download කරන්න මේක ගත් එකවත්ද වගේ information ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම මේ ලැප්ටොප් එකට අදාළ වෙච්ච service code එක මෙන්න මෙතනින් type කරලා search කියන එක දෙනවා. ඉතින් search කියන එක දුන්නට පස්සේ මට බලා ගන්න පුළුවන් මං ගාව තියෙන Latitude E6320 කියන ලැප්ටොප් එක. ඒ වගේම ඒකේ warranty expire වෙලා තියෙනවා 2014 දී. ඉතින් මේකේ තව දුරටත් විස්තර බලාගෙන ගියොත් එහෙම මේක 2011 දී ඕස්ට්‍රේලියාවේදී purchase කරපු ලැප්ටොප් එකක්. ඉතින් එතකොට අපිට බලා ගන්න පුළුවන් මේක මේ වෙද්දී ආසන්න වශයෙන් අවුරුදු 10ක් විතර පරණයි කියලා. ඉතින් ඊට පස්සේ මම මේක මිනිමයිස් කළා. මම යනවා this PC උඩ right click කරලා properties වලට. ඉතින් properties වලට ගියාට පස්සේ මට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා මේ ලැප්ටොප් එකේ run වෙන්නේ Windows 11 Pro developer version එක. ඉතින් මේකේ processor එක වෙන්නේ i5 second generation processor එකක්. ඒ වගේම 2.6 GHz තියෙනවා. ඒ වගේම මේකේ 4GB RAM එකක් එක්ක තමයි මම මේ operating system එක මේ වෙද්දී run කරන්නේ. ඉතින් අපි ඊට පස්සේ task manager වලට ගියොත් එහෙම මම දැක්ක ගොඩාක් තැන්වල දාලා තියෙනවා මේ 4GB RAM එකක් තියෙන device එකක අපි Windows 11 run කරොත් එහෙම සෑහෙන්න memory එක use කරන අපිට වැඩ කරගන්නවත් බැරි වෙනවා කියලා. හැබැයි මෙතෙන්දී මම දැන් run කරනවා ප්‍රධාන වශයෙන් application දෙකක්. ඒ කියන්නේ පළවෙනි එක තමයි task manager එක Microsoft Edge එක යනවා idle එකේ ඒක තියෙන්නේ. ඒක තියෙද්දි ඊට පස්සේ OBS studio එකකින් තමයි මම මේ screen record එක කරන්නේ. ඉතින් මේ වෙද්දී ආ පාවිච්චි කරන්නේ මගේ 2.6 විතරයි RAM එකෙන්. ඒ කියන්නේ RAM එකෙන් 67ක් වගේ තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනින් මම අයින් කළොත් එහෙම මගේ Microsoft Edge එකත් එයාට මට තව RAM එකක් ඉතුරු කරගන්න පුළුවන්. මේකත් close කරලා දැම්මොත් එහෙම ආට බලා ගන්න පුළුවන්. RAM එකෙන් 2.3 GB කියන්නේ 50ක් 60ක් වගේ තමයි උපරිම පාවිච්චි කරන්නේ සාමාන්‍ය idle එකේ තියෙද්දි. ඉතින් ඊට පස්සේ මම මෙහෙමම යන්නම් මම දාගෙන තියෙනවා Call of Duty කියන ගේම් එක. මේ Call of Duty 4 අතර Modern Warfare ගේම් එක මම මේක දාගත්තේ නිකමට මේකේ Windows 11 යද්දි වැඩ කරයිද එහෙම නැත්නම් මේකේ driver support කරන්න නැති වේද මොකද මේක පරණ laptop එකක් නේ. ඉතින් හැබැයි මට මේක double click කරාම බලා ගන්න පුළුවන් ලොකු අවුලක් නැතුව ගේම් එක open වෙනවා. ඉතින් ඊට පස්සේ මම demo version එකක් play කරන්න යනවා කියලා යනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ගේම් එකක් load වෙනවා. ඉතින් මට මේ හිරවීමක් වගේක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේ ගේම් එකටත් ගොඩාක් performance ඉල්ලන්නේ නැහැ. සාමාන්‍ය performance තියෙන machine එක මේක play කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මට එම ලොකු හිරවීමක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මට
ගේම් එක සාමාන්‍ය මගේ ඩෙස්ක්ටොප් එකේ ප්ලේ කරනවා වගේ ප්ලේ කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ ගේම් එකට performance ඉල්ලන්නේ නැහැ. හැබැයි මම මේක දාගන්න විශේෂම හේතුව උනේ සාමාන්‍ය කම්පියුටර් එක රන් කරනවා වගේ මේ Windows 11 පරණ කම්පියුටර් එක දාගත්තට පස්සේ රන් කරන්න පුළුවන්ද කියලා බලන්න. ලොකු අවුලක් නැහැ. මට ගේම් එක ප්ලේ කරන්න පුළුවන්කමක් තියෙනවා. කිසිම අවුලක් නැතුව. ඉතින් මම දැන් යනවා වෙබ් බ්‍රවුසිං වලදී මම Microsoft Edge එක පාවිච්චි කරනවා. මේ මැෂින් එකේදී මම මේකේ Chrome එක ඉන්ස්ටෝල් කරන්න ගියේ නැහැ තියෙන එකකින්ද. ඉතින් අපි සාමාන්‍ය විදිහට Bing එකේ සර්ච් එකක් දාලා බැලුවොත් මම Dinuka Wijesinghe කියලාම සර්ච් කරනවා. එහෙම අවුලක් නැහැ. ඉතින් මෙතෙන්දී නම් ඉන්ටර්නෙට් ස්පීඩ් එක තමයි වැදගත් වෙන්නේ. මම මේ වෙද්දී Ethernet කේබල් එකෙන් තමයි කනෙක්ට් කරලා තියෙන්නේ මගේ රවුටරේට. ලොකු අවුලක් නැහැ. සාමාන්‍ය විදිහට අපිට ඕන වෙබ්සයිට් එකකට යන්න එහෙම කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ දේවල් ටික කරගන්න කිසිම අවුලක් නැහැ කියලා මට කියන්න පුළුවන් ඕගොල්ලන්ට මේ Windows 11 දැම්ම කියලා ඉෆෙක්ට් එකක් වෙලා නැහැ. ඉතින් ඊට පස්සේ මීටත් අමතරව ඕගොල්ලන්ට පෙන්වන්න තියෙන දේවල් වෙන්නේ මේකේ Microsoft Store එකත් අවුලක් නැතුව වැඩ කරනවා. ඕගොල්ලන්ට කැමති software එකක් download කරගන්න. ඒ කියන්නේ මේකේ application නේ තියෙන්නේ. application එකක් download කරගන්නවා වගේ දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැන් TikTok වලට ගිහිල්ලා මේ TikTok කියන්නේ මෙතෙන්දී Android app පාවිච්චි කරන්න පුළුවන් පහසුකම තාම දීලා නැහැ Microsoft Store එකට. Microsoft Store එකේ මේ වෙද්දිත් Android app අපිට download කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මම TikTok download කරගත්තා මීට කලින්. ඉතින් මම ඒක launch කරලා ගියාම TikTok open වෙනවා පැත්තකින් මේ open වෙන්නේ desktop app එක. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. මොකද මේ Android app එක නෙමෙයි. Android application install කරන්න දීපු ගමන් මම මේකටත් Android application එකක් install කළා. ඒකෙත් review එකක් අරගෙන ඉන්න. ඉතින් දැනට මේ application download කරන ඒවා අවුලක් වෙලා නැහැ. laptop එක පරණයි කියලා. ඉතින් ඊට අමතරව මම මේකට install කළා Photoshop 2021. මේ කියන්නේ දැනට ඇවිල්ලා තියෙන අලුත්ම version එක මම මේ install කළේ. ඉතින් මේ version එකත් අවුලක් නැතුව වැඩ කරනවා මගේ මැෂින් එකේ. ඉතින් මේක සෑහෙන පරණයි i5 second generation එකක්. ඊට අමතරව 4GB RAM එකක් තියෙන්නේ. ඉතින් එතෙන්දිත් මට හැබැයි පොඩ්ඩක් slow. ඒ කියන්නේ මැෂින් එක slow වෙනවා බලා ගන්න පුළුවන් වුණා. මොකද RAM එකේම සෑහෙන use කරනවානේ මේකට. ඉතින් RAM එකේම ටිකක් වැඩිපුර use කරනවා බලා ගන්න පුළුවන් වුණා. හැබැයි දෙයක් කරගන්න පුළුවන් තරමට මේකේ අවුලක් නැහැ කියලා මට තේරෙනවා. ඉතින් මම layer එකක් හදාගෙන මම මුකුත් ගන්න නිකමට මේ අඳිනවා. මේ කිසිම අවුලක් නැතුව lag වෙන්නේ එහෙම මුකුත් නැතුව මට පාවිච්චි කරන්න පුළුවන්කමක් හම්බුණා. ඉතින් එතෙන්දිත් එයා RAM එක use කරනවා 3.1 GB වගේ වෙන්න. ඉතින් මේකට image එකක් එහෙම දාලා මීට වඩා ලොකු layer එකක වැඩ කරද්දී නම් අපිට චුට්ටක් වැඩ කරන්න අමාරු වෙයි කියලා හිතන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ අලුත්ම version එක දාගන්නේ නැතුව ඔයගොල්ලන්ට Photoshop මීට කලින් ආපු සංස්කරණයක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙයි. ඉතින් ඊට අමතරව අපි මේ සාමාන්‍යයෙන් Windows 11 වල අපි කතා කරපු පහසුකම් තිබුණේ rounded corners තියෙනවා. ඊට පස්සේ icon pack එක වෙනස් කරපුවා වගේ දේවල් ඔක්කොම මේ විදිහටම බලා ගන්න පුළුවන් වුණා. මම මේක install කරන method එක ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. ඊට පස්සේ අර multitasking වලදී අපිට පුළුවන්කමක් තිබ්බනේ මේ පැත්තකින් මේක තියලා තියන්න. එහෙම නැත්නම් තව desktop 3-4ක් open කරගන්න. ඊට පස්සේ virtual desktop එක වැඩ කරන්න. වගේ ගොඩක් දේවල් කරන්න. ඒ දේවල් ඒ විදිහටම බලා ගන්න පුළුවන් වුණා. මේකට අපි කොච්චර පරණ මැෂින් එකක් වුණත් මේකට Windows 11 install කළාට පස්සේ ඉතින් ඔයාටත් කියන්න තියෙන ආගාව පරණ කම්පියුටර් එකක් තියෙනවා නම් දැන් උදාහරණයක් විදිහට මම මේකට ගිහිල්ලා පෙන්නන්නම්. මේකේ මැනේජර් වලට ගියාට පස්සේ අපිට යන්න පුළුවන් ඩිවයිස් මැනේජර් වලට ගියාම මේකේ තියෙන හැම එකකටම වගේ drivers අරගෙන තියෙනවා. ලොකු අවුලක් වෙලා කියලා අපිට පේන්නේ නැහැනේ. ඔක්කොටම වගේ drivers අරගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ අපි secure boot හරි TPM හරි enable කරා නම් මෙන්න මෙතෙන්ට අවිල්ලා තියෙන්න ඕනේ එක මේ device එකක් secure boot කියලා ඉවරලා. එහෙම මුකුත් පේන්නේ නැහැ. කියන්නේ මම මේකේ secure boot enable කරලා නැහැ. ඉතින් ඊට පස්සේ අපි disk management වලට ගියාම මගේ තියෙන්නේ 250 mechanical hard එකක්. ඉතින් මේ mechanical hard එකත් මම partition දෙකකට බෙදලා එකකට තමයි Windows දාලා තියෙන්නේ. අනිත් එක නිකමට තියලා දෙනවා. ඒ වගේම මේ වෙද්දී pen drive එකක් සම්බන්ධ කරලා තියෙනවා. මේ pen drive එක තමයි මෙතනින් පෙන්නන්නේ. ඉතින් අපි ඒක eject කළොත් එහෙම ඒක එතනින් නැති වෙලා යනවා. ඉතින් මේ දේවල් සාමාන්‍ය විදිහට වැඩ කරනවා කියලා ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. මේ පරණ කම්පියුටර් එකට Windows 11 දැම්මට පස්සේ. ඉතින් මේ method එකට Windows 11 ඔයගොල්ලන්ට මම දාගන්න කියලා recommend කරන්නේ ඕගොල්ලන්ට Windows 11 පාවිච්චි කරලා බලන්න ආසයි නම් එහෙම නැත්නම් මේ experience එක ගන්න ආසයි නම් විතරයි. හැබැයි ඕගොල්ලන්ට ටිකක් critical time table එක වැඩ කරනවා නම් එහෙම නැත්නම් වැදගත් වැඩ එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ ඉස්කෝල වල තියෙන විශේෂ වැඩ assignments presentation වගේ හැම දෙයකටම ඔයා හිර වෙලා නම් ඉතින් ඒ ඇස්සේ Windows 11
දාගන්න එපා. ඔයා නිදහසේ ඉන්න වෙලාවක Windows 11 දාලා බලන්න. ඉතින් එතෙන්දී ඔයාට කැමති නම් පුළුවන් C එකේ Windows 10 තියෙද්දිම ඒක අප්ග්‍රේඩ් කරන්න නැතුව මේ E එක වගේ වෙනම පාර්ටිෂන් එකක් අරගෙන Windows 11 දාලා ඩුවල් බූට් කරලා බලන්න. එතකොට ඔයාට එක්ස්පීරියන්ස් එක ගන්න විතරක් ඒක ප්‍රමාණවත්. ඉතින් එතෙන්දී ඔයාට C එකට දාගන්න පුළුවන්. හැබැයි ඔයාට අර වැදගත් වැඩ තියදී දාගන්න එපා. හදිස්සිය හරි අපිට මොකක් හරි බග් එකක් error එකක් ආවොත් එහෙම නැත්නම් මැෂින් එකේ ඔයාට රන් කරගන්න බැරි වුණොත් ඔයාගේ අර වැඩ ටිකත් ඔක්කොම නතර වෙන්න පුළුවන් කමක් තියෙන හින්දා. ඉතින් මේ ටික තමයි මේ Windows 11 දාපු මැෂින් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එක විදිහට අරගෙන ඉන්න තියෙන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම් කොහොමද මේ වගේ පරණ කම්පියුටර් එකකට දැන් මේක i5 second generation 4GB RAM එකත් එක්ක තියෙන එකක්. මේ වගේ පරණ කම්පියුටර් එකකට කොහොමද Windows 11 install කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ දකින්න තියෙන්නේ මෙන්න මේ laptop එකට මම කොහොමද Windows 11 install කරලා වැඩ කළේ කියලා. ඉතින් අර මේ display එකේ චූටි අවුලක් තියෙන එක අරන්න වෙන කිසිම අවුලක් නැහැ. මේ display එකේ තියෙන අවුල Windows 11 ඉඳන් ආපු එකක් නෙමෙයි. ඒකින්ද තමයි මේ laptop එක අයින් කළේ. ඉතින් දැන් වාසනාවකට වගේ පොඩ්ඩක් වෙලා display එක on වෙලා තියෙනවා. හැබැයි තව ටික වෙලාවකින් මෙයාට හිතෙච්ච ගමන් එයා off වෙලා යනවා. අපිට මුකුත් පෙන්වන්නේ නැහැ. ඉතින් ඒකින්ද මට පුළුවන් වෙලා තියෙනවා මේකේ තියෙනනේ VG output එකක්. මෙන්න මේ VG output එක through මගේ තියෙන monitor එකකට දෙන්න. ඉතින් එතකොට මට සාමාන්‍ය විදිහට මේකෙන් වැඩ කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒකින්ද තමයි මම අර ඔයගොල්ලන්ට game එකක් ගහලා පෙන්නුවා. ඊට පස්සේ OBS එකෙන් screen record එකක් තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ කලින් play වුණේ. ඒකත් මේ laptop එකෙන්ම ගත්ත එකක්. ඊට පස්සේ මම Photoshop 21 run කරලා පෙන්නුවා. ඉතින් එතෙන්දී යන්නේ Photoshop වල මට හිතුණා මේ performance මදි හින්දා වෙන්න ඇති කියලා. ඉතින් එතෙන්දී නම් මම ඔයගොල්ලන්ට recommend කරනවා අර තියෙන අලුත්ම එක ගෙනල්ලා දාගන්න එපා. ටිකක් පරණ version එකක් දාගන්න. එතකොට ඔයාලට කිසිම අවුලක් නැතුව run කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Windows 11 මේ laptop එකේ perform කළේ. ඉතින් ඔයා ගාව මේ වගේ පරණ computer එකක් තියෙනවා නේ. ඒක laptop එකක් වේවා, desktop එකක් වේවා. මම හිතනවා මම මේකට Windows 11 install කරපු method එකට ඔයාටත් පුළුවන් වෙයි කියලා. Windows 11 install කරන්න. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරලා ඔක්කොම notification all notification කියන එක on කරලා තියන්න. එතකොට මම කොහොමද Windows 11 install කරන්න කියන වීඩියෝ එක දාපු ගමන්ම ඔයාට බලන්න පුළුවන්. ඉතින් ඊළඟට මගේ channel එකේ එන වීඩියෝ එක තමයි ඕනිම laptop එකකට එහෙම නැත්නම් ඕනිම computer එකකට Windows 11 කොහොමද install කරන්න කියලා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට එන්න.